එන්නක ළමයි කම්මැලිකම යන්නත් එක්ක විනාඩි 5න් හදන්න පුළුවන් ෆලූඩා එකක් බොන්න. ඉතින් ෆලූඩා කිව්වහම කවුද අකමැති? මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න හැමදාම ෆලූඩා බොන්න හිතේ. මුලින්ම ඔයා කැමති භාජනයක් අරගෙන ඒකට සීනි හැඳි 3ක් දාගන්න. මේ මිශ්‍රණය ටිකක් වැඩිපුර හදන නිසා තමයි මම සීනි ටිකක් වැඩිපුර ගත්තේ. එතකොට ඔයාට විතරක් හදනවා නම් සීනි හැඳි 2ක් හොඳටම ප්‍රමාණවත්. ඊට පස්සේ ඔයාලා දැම්ම සීනි ප්‍රමාණය වැහෙන ගානට වතුර එකතු කරන්න ඕනි. දැන් සාමාන්‍ය ප්‍රමාණයට ඔයාලා පාවිච්චි කරන ලිපේ ගින්දර දාලා මේ සීනි ටික දිය කරගන්න. බුබුලු දාලා එන ප්‍රමාණය වෙනකොට ලිප ඔෆ් කරගන්න ඕනි. මෙන්න මේ විදිහට. ඊළඟට අපේ මේ මිශ්‍රණය භාජනයකට දාලා හොඳට නිමෙන්න දෙන්න. ඊට පස්සේ ඔයාලා පොඩි භාජනයක් අරගෙන ඒකට කසකසා ඇට ටිකක් දාලා ඒ ටිකත් හොඳට පෙගුණට පස්සේ පෙරලා මෙන්න මේ විදිහට ඒකත් පැත්තකින් තියාගන්න. දැන් තමයි ළමයි මගේ ආසම වැඩේ යන්නේ. සාමාන්‍යයෙන් අපි කෑමක් හදනකොට ඒකේ ආසම පාට් එකක් තියෙනවනේ. මේ ෆලූඩා හදන වැඩේ මම ආසම පාට් එක තමයි අපි හදපු sugar mix එකට red colouring add කරන එක. මම මෙතන අරගෙන තියෙන්නේ skin tone කියන red colour එක. ඔයාලට red or pink කැමති colour එකක් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ අපේ ෆලූඩා එකට ඕනෙම දේ තමයි rose water. මේකත් අනිවාර්යයෙන්ම ඔයාලා එකතු කරගන්න ඕනි. මොකද මේක නැත්තම් අපි හදන මේ ෆලූඩා එකෙන් නම් කිසිම වැඩක් නැහැ. හරි, මේ දෙක කැමති ප්‍රමාණය එකතු කරලා හොඳට මික්ස් කරගන්න. අනිත් එක rose water වැඩි කරගන්න හැම එපා. හරිම පරිස්සමට පොඩ දාලා එකතු කරගන්න ඕනේ. ඊළඟට ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් ඔයාලගේ කෝප්පෙට දාලා අපි හදාගත්ත සුගර් මික්ස් එකත් ඒකට දාගන්න. මම මෙතන ඔක්කොම දාන්නේ නැහැ. පොඩි ප්‍රමාණයක් දැම්මම හොඳටම රස එනවා. ඉතින් මං ගත්ත කෝප්පේ ඔයාලට හරියටම කලර් එක පේන්නේ නැති නිසා මම මේක වීදුරුවකට ගත්තා. ඔන්න ඔය විදිහට තමයි කලර් එක තියෙන්නේ. දැන් ඉතින් ඔයාලා හොදලා පෙරලා පැත්තකින් තිබ්බර කසකස හැට ටික මේ ෆලූඩා එකට දාලා ඊට පස්සේ ඒකට උඩින් කැමති නම් අයිස්ක්‍රීම් එතකොට ජෙලි වගේ දේවල් දාලා රස බලන්න පුළුවන්. අයිස්ක්‍රීම් ඕනිම නැහැ. කැමති නම් විතරයි ඇඩ් කරගන්න පුළුවන්. අයිස්ක්‍රීම් නැතුව මේක හරිම රසයි. ඉතින් ඔන්න ඔය විදිහට ඉක්මනටම රස ෆලූඩා එකක් හදලා ඔයත් රස බලන්න අමතක කරන්න එපා. ඉතින් ජීවිතයේ ලස්සනට විඳින්න කැමති කට්ටිය මගේ YouTube channel එක subscribe කරලා පුංචි like එකක් දාලා මාත් එක්ක එකතු වෙන්න. ගිහින් යන්නම් මං මනු.